සියලු දෙනාටම තෙරුවන් සරණයි. අද දිනත් අප සම්බන්ධ වන්නේ විසුද්ධි මාර්ගය ග්‍රන්ථය තුලින් ආනාපාන සතිය සාකච්ඡා කරන වැඩසටහන සමගයි. අද අපේ හතරවෙනි වැඩසටහන ආනාපාන සතිය විසුද්ධි මාර්ගය තුලින් සාකච්ඡා කරන හතරවෙනි වැඩසටහන. අපි මේ වෙනකොට 400 වෙනි පිටුව නැත්නම් පළවෙනි කොටස ආනාපාන සතියේ පළවෙනි කොටස අපි සාකච්ඡා කරා. අද අපිට පටන් ගන්න තියෙන්නේ 400 වෙනි පිටුවෙන්. ඒ කියන්නේ අපි අර නිසීදිති යන දක්වා සාකච්ඡා කරා මේනේ. නිසීදිති දක්වා. ඒ කියන්නේ නිසීදිති කිව්වේ මොකද්ද? හිඳීම. දැන් අපි යෝගාවචරයා භාවනාවට වාඩි වෙන අවස්ථාව දක්වා අපි සාකච්ඡා කරා. එතකොට මුලදී අපි සාකච්ඡා කරපු එක පොඩ්ඩක් මතක් කරගත්තොත් අපි කිව්වා මේකේ ආනිසංස ගැන කතා කරා. එතකොට අපි මුලින්දම කොටස අපි මේ පාලියෙන් අපි විස්තර කරමින් තමයි දැන් ඉන්නේ. ඒකෙදි මේ අපි දන්නවා මේ අපි සාකච්ඡා කරමින් ඉන්නේ අර ආරඤ්‍යගතවා රුක්කමූලගතවා ශුඤ්ඤාරගාරගතවා ඒ කොටස අපි සාකච්ඡා කරා. එතකොට දැන් සාකච්ඡා කරන්න තියෙන්නේ නිසීදති පල්ලංකං ආභුජිත්වා උජුංකායම් පනිදාය පරිමුඛං සතින් උපට්ඨපෙත්තා කියන කොටස. නිසීදති පල්ලංකං ආභුජිත්වා උජුංකායම් පනිදාය පරිමුඛං සතින් උපට්ඨපෙත්තා කියන කොටස. අපි දන්නවා සතිපට්ඨ මහා සතිපට්ඨන සූත්‍රයේ ওই කොටස එන්නේ. එතකොට නිසීදති කිව්වේ දැන් හිඳගත්තා. ඊට පස්සේ විස්තරේ තියෙනවා හිඳ ගැන්ම දැඩිවන සැටිද ආශ්වාස ප්‍රශ්වාස සුවසේ පවත්වා සැටිද අරමුණ ගැන්මට සුදුසු වන සැටිද දක්වන්නේ ඉක්බිති පල්ලංකං ආභුජිත්වා උදුංකායම් පනිදාය පරිමුඛං සතින් උපට්ඨපෙත්තායයි කීය. එතකොට ඉඳගෙන ඊට පස්සේ ඉඳගෙන මොකද කරන්නේ? ඉඳගෙන කරන්නේ මොකක්ද? පල්ලංකං ආභුජිත්වා උජුංකායම් පනිදාය පරිමුඛං සතින් උපට්ඨපෙත්තා. එතන ඒ ටික විස්තර කරනවා ඉස්සරහට. පල්ලංකං ආභුජිත්වා මොකද්ද පල්ලංකං ආභුජිත්වා කියලා කියන්නේ? හාත්පසින් ඌරු බද්දාසනය බැඳ එරමිනිය නැත්නම් එරමිනිය ගොතාගෙන. ඔව්. එරමිනිය ගොතා හිඳගෙනයි සේ. මේන් හිඳගැන්ම දැඩිවන සැටි කීය. ඒ කියන්නේ දැඩිව නිකන් ඒ කියන්නේ සාමාන්‍ය හිඳ ගැනීමක් නෙවෙයි. ඒක මේ භාවනාවට හිඳ ගැනීම විශේෂ වූ හිඳ ගැනීමක්. ඒතකොට ඒ ගැනම හිතලා හරියට අපි සාමාන්‍යයෙන් හිත ගන්නකොට අපි ඒ ගැන හිතනවද හිඳ ගැනීම පිළිබඳව? නැහැ. අපි ඒක ගැන හිතන්නේ නැහැ එහෙම. හැබැයි මේ අවස්ථාවේදී හිඳ ගැනීම ගැන නිවැරදිව හිඳ ගන්න ඕන. මොකද අපිට ඒ භාවනාවේ අරමුණ පවත්වා ගන්න සුදුසු ඉරියව්වක් මේ කියන්නේ මේ නිර්දේශ ඉරියව් තියෙනවා. ඒතර එහෙම නැත්තම් කෙනෙකුට පහසු ඉරියව්වක් වෙන්න පුළුවන්. මේ හිඳ ගැනීමක් වෙන්න පුළුවන්. පහසු හිඳ ගැනීමක් වෙන්න පුළුවන්. නමුත් ඒක ඉදිරියේදී අර කමටහන්නට බාධා නොවන විදිහේ හොඳින් යම් පැහැදිලි කාලයක් ඒ ඉරියව්වේ වේදනාවක් නැතුව ඉන්න පුළුවන් ඉරියව්වක් වෙන්න ඕන. එතකොට අපි සාමාන්‍ය හිඳ ගැනීමක් නෙමෙයි මේක. නෙමෙයි. ඒක තමයි මේ කිව්වේ පල්ලංකං ආභුජිත්තා කියලා කිව්වේ. හිඳ ගැන්ම දැඩිවන සැටි කියන එක තමයි එතෙන්ද කියන්නේ. පල්ලංකං ආභුජිත්වා කියලා කිව්වේ. උජුංකායන් පනිදාය කියලා කියන එකේ තේරුම තමයි දැන් ඔන්න විස්තර කරන්නේ. උජුංකායන් පනිදාය. උපරි ශරීරයේ ඍජුව තබාගෙන කියන එක තමයි ඒකේ තේරුම. උපරි ශරීරය කියන්නේ මේ එතන ශ්‍රෝණි මේල කලාවෙන් උඩ කොටස ඍජුව තබාගෙන අටලොස් පිටකටු ඇට කොන් එකක් මත එකක් තිබෙනසේ ආන. එතකොට අර අපි කිව්වා ඉස්සෙල්ලා හරියට මේ අර අපි දන්නවා අපේ කශේරුකා සමූහය අර දුන්නක ආකාරයෙන් පවතින්නේ. ඒකේ තියෙනවා නැමි කිහිපයක්. ඒ නැමි කිහිපය ඇති වෙලා තියෙන්නේ බර
පහසුවෙන් නිවැරදිව පහළට යන එක. කෙලින් එකක් නෙමෙයි. අපේ කොඳු යට පෙළ කෙලින් නෙමෙයි තියෙන්නේ. ඒකේ වක්‍ර කිහිපයක් එක්ක තියෙන්නේ. වක්‍ර කිහිපයක් තියෙනවා. අද අපි කලින් විස්තර කරා ඒක. කිව්ව වක්‍ර කිහිපයක් තියෙනවා ඒකේ. අපි කිව්වා ඔන්න ඔය ආකාරයේ වක්‍ර කිහිපයක් තියෙනවා. දැන් මෙන්න මේ වක්‍රය තුල තමයි ඔළුව රැඳිලා තියෙන්නේ. එතකොට මෙහෙම බර මේ ඔළුවත් එක්ක බර යන්න ඕන හරියටම මේ විදියට යන්න ඕන. එතකොට ඒක එන විදියට තමයි මේ කොඳු යට පෙළ හැදිලා තියෙන්නේ. බර කෙලින් යන්න ඕන. මේක කලින් කෙලින් තියෙන එක නෙවෙයි හරස් කඩ ඇන්දේ. එතකොට ඒ අර පිටකටු පෙළ ගැන තමයි මේ කියන්නේ මෙහෙම. එකිනෙක බැලන්ස් මේ හරි සමතුලිත වෙන විදියට තමයි මේ විදියට පිහිටලා තියෙන්නේ. එතකොට ඒක ඒ විදියට තියෙනවා. දැන් මේ ඒ ගැන අවධානය දෙන්න වෙනවා. අපි දන්නවා මේ පිළිම වහන්සේගේ අර කෙලින් අපි සාමාන්‍යයෙන් දන්නවනේ හිටගෙන ඉන්න විදිය අර සීරුවෙන් හිට ගැනීම ගැන අපිට හිතන්න පුළුවන්. එතකොට ඒ පැහැදිලි වෙලාවක් ඉන්න ඕන. එහෙම කෙලින් හිටියොත් නැවිලා හිටියොත් ඉන්න බෑ. හොඳ වේදනාව වෙනවා. ඒක තමයි මේ කියන්නේ. උජුං කායම් පනිදාය උපරි ශරීරයේ ඍජුව තබාගෙන අටලොස් පිටකටු ඇටකොන් එකක් මත එකක් තිබෙනසේ පිළිවෙලින් පිහිටුවාගෙන. දැන් මේක විශේෂයෙන්ම මේ කියන්නේ මේකේ ලොකු මේ භාවනාව සඳහා ලොකු අවශ්‍යතාවය භාගතුන් වහන්සේ ඒක හිතනවා. ඒක කියනවා. ඒත් ඒක වැදගත් නිසා මේ කියන්නේ. ගෙන මෙසේ උන් කල්ලි සම්මස් නහර නොනැමෙන බැවින් විටින් විටවත් වේදනා නූපදී. මේක වේදනා නූපදින්න හේතුවක් වෙනවා. වේදනා නැති කල්ලි සිත එකඟ වේ. වේදනා නැති කල්ලි සිත එකඟ වේ. සිත එතකොට සිත එකඟ කරගන්න නම් වේදනාව නැති වෙන්න ඕන. කමඨහන වැඩේ. ඒකෙන් කමඨහන වැඩෙනවා. එයින් භාවනා වෘද්ධිය වේ. භාවනාව වැඩෙනවා. භාවනාව වැඩෙනවා. මේ ආස්වාස ප්‍රාස්වාස සුවසේ පවත්නා සැටි කීය. එතකොට සුවසේ ආස්වාස ප්‍රාස්වාසයේ පවත්වා ගැනීම සඳහා මේ උපරි ශාරීරිය ඍජුව තියා ගැනීම ඊටාම වැදගත්. අපි ඊට කලින් කිව්වා හිඳ ගැනීම ගැන, නිවැරදිව හිඳ ගැනීම. දෙවෙනිවට කියනවා ඊළඟට කියනවා උපරි ශාරීරිය ඍජුව තබා ගැනීම. ඒතර මේකට මේ භාවනා කමඨහනේ රැඳිලා තියෙන්න ඊටාම වැදගත්. මේ සමාධිය ලබා ගන්න ඊටාම වැදගත් මේ කාරණා. ඊළඟට පරිමුඛං සතින් උපට්ඨපෙත්වා. පරිමුඛං සතින් උපට්ඨපෙත්වා. කර්මස්ථානබිමුඛව කර්මස්ථානාභිමුඛ කොට සිහිය එලවා කියන එක තමයි මේකේ තේරුම. කර්මස්ථානාභිමුඛ කොට සිහිය එලවා. ඒ කියන්නේ කර්මස්ථානය අභිමුඛ කොට ගන්න ඕන. ඒ කියන්නේ නිවැරදිව කර්මස්ථානය තුල සිහිය පවත්වා ගැනීම. සිහිය පවත්වා ගැනීම. ඒතර වරහන් ඇතුලේ තියෙන බාහිර අරමුණෙන් සිහිය ඉවත් කොට කර්මස්ථානයට අභිමුඛ කොට පිහිටුවා යනු අර්ථයයි. එතකොට අන්න බාහිර අරමුණු වලින් මුදවලා සිහිය බාහිර අරමුණු වලින් මුදවලා සිහිය අර නාසිකාග්‍රයේ සිහිය පවත්වා ගැනීම. අන්න ඒක තමයි පරිමුඛං සතින් උපට්ඨපෙත්තා කියලා කිව්වේ. මෙහි පරි යනු එහි අභි යන්නෙන් අර්ථය දෙයි. තවද පරීති පරිග්ඝාට්ටෝ මුකන්ති නීයා නෙට්ටා සතීති උපට්ඨානට්ටෝ තේන උච්චති පරිමුඛං සතින්. ඊ පටිසම්භිදා පාළේ පටිසම්භිදා පාළියේ තියෙන පාළි කොටසක් කියන්නේ පාළියේ කී පරිදිද මෙහිලා දත යුතුය. ඒක විස්තර කරනවා. පරි යනු පරිග්‍රහාර්ථය, මුඛ යනු නිර්යානාර්ථය, සති යනු උපස්ථානාර්ථයයි. එහින් පරිමුඛං සති කියනු ලැබේ යනු එහි භාවයයි. ගන්නාලද නිර්යාණ ඇති සිහිය කොට යනු එහි සංක්ෂිප්ත තේරුමයි. නිර්යාණ නම් කෙලෙසුන්ගේ නික්මීමය, නිර්වාණය, නිවන් අරමුණ කොට සිහිය උපදවාගෙන. මේ ටික තේරෙනවද? මේ කියන්නේ වැදගත් මේ කාරණය. මේ කියන්නේ මොකද්ද? දැන් ඔන්න පරිමුඛං සතින් උපට්ඨපෙත්තා. මෙන්න මේ පාළි කොටස තමයි මේ පැහැදිලි කරන්නේ. පරිමුඛං සතින් උපට්ඨපෙත්වා. එතකොට ඔන්න කර්මස්ථානය පිළිබඳව සිහිය එලවා ගන්නවා. කර්මස්ථානයේ සිහිය පිහිටවා ගැනීම. දැන් අපි සරලව භාවනාවේදී මොකද කරන්නේ? නාසිකාග්‍රේ සිහිය පිහිටවා ගන්නවා. දැන් ඔන්න ඔතෙන්දී අපිට මෙතෙන්දී අර අපි දන්නවා ආනාපානසති භාවනාව අර සමත භාවනාවේ කොටසකටත් වෙන සමත භාවනාවේ
තියෙනවා කර්මස්ථානයක් විදිහට ආනාපාන සති භාවනාව විදර්ශනාවෙත් තියෙනවා. ඔන්න ඔතෙන්දී ඔන්න දෙක වෙනස් වෙන තැනක් එකක්. දැන් සමත භාවනාවේදී නම් අපි සමාධියනේ වඩන්නේ. සමාධිය වැඩිීමේදී අපි අර නාසිකාග්‍රයේ සිහිය පවත්වා ගැනීම පමණයි කරන්නේ. හැබැයි මේක විදර්ශනා වඩන යෝගාවචරයා සිහිය පවත්වා ගන්නේ ඒ සිහිය පවත්වා ගන්නේ නාසිකාග්‍රයේ පමණක් විතරක් නෙමෙයි ඊට එහා ගිහිල්ලා නිර්වාණය අරමුණු කරගෙන තමයි දැන් ඉදිරි අරමුණකින් තමයි මේ සිහිය පවත්වන්නේ. එතකොට අපේ අරමුණ ඇතුලේ අර සිහිය ඇතුලේ මොකද්ද තියෙන්නේ? නිර්වාණය තියෙනවා. පැහැදිලි නේද? එතකොට සතිපට්ඨානය මහා සතිපට්ඨාන සූත්‍රයේ තියෙන අපි මේ පරිමුඛං සතින් උපට්ඨපෙත්තා කිව්වහම එතන ඇතුලේ නිර්වාණයක් තියෙනවා. අර සිහිය ඇතුලේ නිර්වාණයක් තියෙනවා. අන්න ඒක තමයි මේ කියන්නේ. මේ කොටසෙන් අර අපිට එකපාරට තේරෙන්නේ නැහැ වගේ වුණාට මේ කියන්නේ මේ පරිමුඛං සතින් උපට්ඨපෙත්තා කියන එකේ තේරුම නම් කර්මස්ථානාභිමුඛ කොට සිහිය එලවා කියන එක. ඒතර කර්මස්ථානාභිමුඛ කියන තැන මොකද තියෙන්නේ? නිර්වාණයක් තියෙනවා. නිර්වාණය අර කර්මස්ථානයේ තුල ඇතුලේ අපි සිහිය පිටවන්නේ නාසිකාග්‍රේ තමයි. හැබැයි නාසිකාග්‍රේ සිහිය පිටවන්නේ ඇයි? නිර්වාණය අරමුණු. ඒ කියන්නේ නිර්වාණය ලබා ගැනීමේ අරමුණෙන් තමයි එතන සිහිය පිටවන්නේ. හරි නේද? එතන මේ ආනාපාන සතිය ඔන්න බෙදීමක් එනවා එතන. එතන බෙදෙනවා අපි අරමුණ සිහිය පිටවා ගන්න තැනෙදිම මෙතෙන්දී මෙතන සමතය සහ විදර්ශනාව අතර වෙනසක් මෙතන තියෙනවා. ඔව්. විදර්ශනා සහ සමතේ වෙනසක් තියෙනවා. මොකද විදර්ශනා සමතේ වඩන්න නිර්වාණය අරමුණු කරනවද? නැහැ. ඔව්. සමාධිය විතරයි. එතන සිහිය පිටවාගෙන ධානය වලට යනවා. නිර්වාණය අරමුණු මේ විදර්ශනා කරන කෙනා අරමුණ මොකක්ද යාගේ? නිර්වාණය. යාගේ අරමුණ නිර්වාණය. ඔන්න එතෙන්දී අර කර්මස්ථානීය පිහිටවනකොට එතන වෙනසක් තියෙනවා. ඒක අපි දැනගන්න ඕනේ. ඒක තමයි මේ කොටසෙන් එකපාරට කිව්වහම අපිට තේරෙන්නේ නැහැ වගේ වුණාට ඒ කියන්නේ ඒක. ඒ කොටස තමයි කියන්නේ. ඊළඟට සෝ සතෝ අස්ස සති සතෝ පස්ස සති. ඒ කොටස ඔන්න පාළියේ විස්තර කරනවා. සෝ සතෝව අස්ස සති සතෝ පස්ස සති. ඒ භික්ෂු යට කී පරිදි හිඳගෙන යට කී පරිදි සිහි එලවාගෙන ඒ සිහිය නොහරින්මින්ම ආශ්වාස කරයි. සියලු තන සතෝකාරී වෙයි. සතෝකාරීව කෙසේ ආශ්වාස කරන්නේද කෙසේ ප්‍රශ්වාස කරන්නේද යනු දක්වන්නට දීගං වා අස්ස සන්තෝ යනාදිය කීය. පටිසම්භිදායෙහි දු සතෝච අස්ස සති සතෝ පස්ස සතියිද එහිම විභංගෙහිද කතතින් සාය ආකාරේහි සතෝකාරී හෝති. දීගං අස්ස සවසෙන චිත්තස්ස ඒකග්ගතං අවික්කේපං පජානතෝ සති උපට්ඨිතා හෝති. තාය සතියා තේන ඥානේන සතෝකාරී හෝති. දීගම් පස්සා සවසෙන පෙර කොටසත් කියනවා පටිනිස්සග්ගානු පස්සී අස්සා සවසේන පටිනිස්සග්ගානු පස්සී පස්සා සවසේන චිත්තස්ස ඒකග්ගතං අවික්කේපං පජානතෝ සති උපට්ඨිතා හෝති. කාය සතියා තේන ඥානේන සතෝකාරී හෝති කියන ලද්දේය. ඒ පාලි කොටසේ කිව්වේ දෙසිස් ආකාරයකින් සතෝකාරී වෙයි. දීර්ඝ කොට ආශ්වාස කිරීම වශයෙන් සිත එකඟ වූ බව දැනුත්ම සිහිය එළඹුණේ වේ. ඒ සිහියෙන් ඒ නුවණින් සතෝකාරී වෙයි. දීර්ඝ කොට ආශ්වාස කිරීම වශයෙන් යනාදී සෙසු 14 තන්හිද මෙසේම අර්ථ දත යුතු. මෙයින් සතෝකාරීවම ආශ්වාස ප්‍රශ්වාස කළ යුතු බව කීය. ඒ කියන්නේ සිහියෙන්ම මේ කොටසේ තේරුම ඔක්කොම එකට ගත්තාම මේ සතෝකාරීව ඒ කියන්නේ සිහියෙන්ම ආශ්වාස ප්‍රශ්වාස කළ යුතුයි කියන එක තමයි මේ පැහැදිලි කරන්නේ. මේ තනින්
සඳහන් වන පාලිය විස්තර කරමින් තමයි මේ තියෙන්නේ. මේ ටිකක් සිංහල අපිට සමහර ඒවා ටිකක් තේරෙනවා අඩුයි. නමුත් මේකේ කියන්නේ මේ සතෝකාරීව මේ සෝ සතෝ අස්ස සති සතෝ පස්ස සති කියලා කියන්නේ සතෝකාරීව ආශ්වාස ප්‍රශ්වාස ගත යුතුයි කියන එකයි මේ කියන්නේ. ඊළඟට කියනවා දීගං වා අස්ස සන්තෝ කියන එක පැහැදිලි කරනවා. දීර්ඝ කොට හෝ ආශ්වාස කරන්නේ ආශ්වාස නම් පිට වෙන වාතයයි ප්‍රශ්වාස නම් ඇතුළු වෙන වාතයයි. මෙතන අර අපි කලින් සාකච්ඡා කිව්වා අර විනය පිටකයේ සහ සූත්‍ර පිටකයේ මේ ආශ්වාස ප්‍රශ්වාසය කියන එක ආකාර දෙකකින් විස්තර කරන බව අපි පැහැදිලි කරා. මොකද විනය පිටකයේ පැහැදිලි කරලා තියෙන්නේ දරුවෙක් බිහි වෙන අවස්ථාවේදී මුලින්ම කරන්නේ ඇතුලේ තියෙන වාතය එළියට යවන එක තමයි. ඒක මුලින් කරන දේ ආශ්වාසය කියලා පැහැදිලි කරොත් එතකොට හුස්ම පිට කිරීම ආශ්වාසය කියලා ඒකේ පැහැදිලි කරලා තියෙන්නේ. එතකොට ආශ්වාසයේ හුස්ම පිට කිරීම ප්‍රශ්වාසයේ හුස්ම ඇතුල් කිරීම කියලා තමයි විනය පිටකයේ පැහැදිලි වෙන්නේ. මේ මුලින්ම හුස්මත් එක්ක හුස්ම පිට කිරීමත් එක්ක පැහැදිලි කරන ආකාරය. නමුත් සූත්‍ර පිටකයේ පැහැදිලි වෙන්නේ ඔකේ අනිත් පැත්තට අපි සාමාන්‍යයෙන් පැහැදිලි වෙන එක පැහැදිලි කරන ආකාරය. ආශ්වාසය කියන්නේ හුස්ම ගැනීම, ප්‍රශ්වාසය කියන්නේ හුස්ම පිට කිරීම. ඒක තමයි මේ පැහැදිලි කරන්නේ. ආයත ඇතුළු වන වාතයයිද ප්‍රශ්වාස නම් පිටවන වාතයයිද දක්වා තිබේ. සියලුම ගර්භශායි සත්වයන් මව්කිසින් බිහිවන කල පළමු කොට ඇතුළත තිබුණු වාතය පිටතට නික්මේ. පසුව පිටත වාතය සියුම් රජස්ගෙන ඇතුළට PVC තල්ලේ හැපි නිවී යයි. මේ ආශ්වාස ප්‍රශ්වාසයයි දත යුතු. ඒතර ඒක තමයි ඒ කියන්නේ විනය පිටකයේ තියෙන ආකාරය. මෞකුස උපන් සඳ නික්මෙනුවට අවකාශ නොලද වාතය මෞකුසින් නික්මෙත්ම පිටතට නික්මෙන බැවින් උප්පත්ති ක්‍රම වශයෙන් විනය අටුවාවේ අතුලත්වේ නාශා වාතයගෙන අදුශ්වාසය ආශ්වාස නැමයි කියු. ඒක තමයි මේ කියන්නේ. පළමු නාශා වාතය ඇතුළත ඉක්පිති බාහිර කරන බැවින් සූත්‍රාන්තර අටුවාවේ භාවනා ක්‍රමෙන් ආදී නාශා වාතයගෙන අදුශ්වාසය ආශ්වාසයයි වදනා නාශා වාතය ආශ්වාසය නැමයි කීහු. අන්න ඒකේ තියෙන සූත්‍ර පිටකයේ ආශ්වාසය කියන්නේ වදින නැත්නම් හුස්ම ගන්න එක තමයි ආශ්වාසය කියලා කිව්වේ කියලා ඒකේ තියෙනවා. විනය අටුවාවේ උප්පත්ති ක්‍රමයෙන් කීවා සිටුවා ප්‍රවෘත්තිකම භාවනාවට කැමැති විය යුතු බැවිනිදු අස්සාසාදී මංජ පරියෝසානං සතියා අනුගත්තෝ අජ්ජත්තං වික්කේප ගතේන චිත්තේන යන පෙළ ඇති බැවිනිදු සූත්‍ර අටුවාවේ කී න්‍යායෙන්ම වී යනු සන්නයි. ඒතර අපිට මේ සූත්‍ර පිටකයේ කියන ආකාරයට ආශ්වාසය හුස්ම ගැනීමත් ප්‍රශ්වාසයේ හුස්ම පිට කිරීමත් කියලා අපිට ඒක ඒ විදිහට භාවනා කරන්න පුළුවන්. ටීකාවේ වනායි විනය නයේන අනේ අන්තෝ උට්ටිත සනං අස්සාසෝ බහි උට්ටිත සසනං පස්සාසෝ සුත්තන්ත නයේන බහි උට්ඨහිත්වාපි අන්තෝ සසනතෝ අස්සාසෝ අනේතා උට්ඨහිත්වාපි බහි සසනතෝ පස්සාසෝයි කීහු යනු පැරකුම්බා සන්නයි. ඒක තව පාලියක් එතන කියනවා. මේ ආශ්වාස ප්‍රශ්වාසයන්ගේ දීර්ඝ බව හෝ රස්ව බව හෝ දත යුත්තේ කාල වශයෙනි. මොන දැන් කියනවා මේ ආශ්වාසය මේ දීර්ඝ බව සහ කෙටි බව ගැන කියනවා. දැන් ආශ්වාස ප්‍රශ්වාසයේ තියෙන දීර්ඝ බව සහ කෙටි බව ගැන ඔන්න විස්තරයක් තියෙනවා. ඒක තමයි අර පාළියේ තිබුණේ. දීර්ඝ පෙදෙසක පැතිර පවත්නා දික් ඇල්ලයයිද. දැන් දිග ප්‍රදේශක ඇල්ලක දීර්ඝව තියෙන ඇල්ලක් තියෙනවා නම් අපි ඒකට කියනවා දික් ඇල්ලයි කියලා. දික් ඇල්ලයි කියලා කියනවා. වැලි නම් වැලි දීර්ඝ ප්‍රදේශක තියෙනවා අපි කියනවා දික් වැල්ල කියලා. දික් වැල්ල කියලා කියනවා.
වැල්ල යයිද ලුහුඩු ප්‍රදේශයක පැතිර පවත්නා දිය කොට ඇල්ල යයිද අපි කොට ඇල්ලන්න අපි කියනවා ඒක කොට ඇල්ල කියලා කියනවා. ඇල්ල යයිද වැලි එහෙම කොට ප්‍රදේශයක වැලි තියෙනවා අපි කියනවා කොට වැල්ල කියලා. හරි නේද? ඒක දික් ඇල්ල කොට ඇල්ල දික් වැල්ල කොට වැල්ල. අන්න ඒ විදිහට අපි ඒකේ තියෙන ප්‍රමාණය පිළිබඳව ඒකේ තියෙන නැත්නම් ඒ අර දියේ සහ වැලි වල තියෙන ප්‍රමාණය අනුව දික් සහ කොට බව අපි හැඳින්නුවා. ඒතර ඒ අනුවම තමයි මෙතෙන්දි මේ දීර්ඝ සහ රස්ව කියන ආශ්වාස ප්‍රශ්වාසය අපි හඳුනගන්නේ. හරි නේද? කොටට සාපේක්ෂව දිගයකට සාපේක්ෂව කොටයක කොටයි කොටයකට සාපේක්ෂව දිගයක දිගයි. හරිනේ? එතකොට දිග කොට විවහාර කරනු ලැබේ. එමෙන් කලාප වශයෙන් සුණු විසුණු ආශ්වාස ප්‍රශ්වාසයේ කාල වශයෙන් ගෙන දීර්ඝ ආශ්වාස ප්‍රශ්වාසයේ රස්ව ආශ්වාස ප්‍රශ්වාසයයි කියනු ලැබේ. හරිද? ඇතුන්ගේද නයින්ගේද ශරීර දීර්ඝය. ඔවුන්ගේ ආශ්වාස ප්‍රශ්වාසයේ දීර්ඝය සෙමෙන් පවත්නේය. එබැවින් ඒ දීර්ඝ ආශ්වාස දීර්ඝ ප්‍රශ්වාසයයි කියනු ලැබේ. බලු සහ ආදීන්ගේ ශාරීරිය ලුහුඩුය. ඔවුන්ගේ ආශ්වාස ප්‍රශ්වාස කොටින් ඉක්මන්ව පවතින්නේය. එබැවින් එය රස්ව ප්‍රශ්වාසයයි කියනු ලැබේ. මිනිසුන්ගෙන් ඇතම් කෙනෙක් හස්ති සර්පාදීන් මෙන් දීර්ඝ කොට ආශ්වාස ප්‍රශ්වාස කරති. ඇතම් කෙනෙක් බලු සහ ආදීන් මෙන් ලුහුඩු කොට ආශ්වාස ප්‍රශ්වාස කරති. දීර්ඝ කොට ආශ්වාස ප්‍රශ්වාස කරන කාර්ය දීර්ඝ කොට ආශ්වාස ප්‍රශ්වාසයයිද රස්ව කොට ආශ්වාස ප්‍රශ්වාස කරන හරි කල්ලි රස්ව ආශ්වාස ප්‍රශ්වාසයයිද දත යුතුය. හරි නේද? එතකොට මෙතන හැබැයි දැන් පොඩි මෙතන කියනවා දැන් මෙතන සමහර අය දීර්ඝ ආශ්වාස ප්‍රශ්වාස කරනවා සමහර අය කෙටි ආශ්වාස ප්‍රශ්වාස කරනවා කියලා. එතකොට පොඩි අපිට ගැටලුවක් එනවා මෙතන. එතකොට අර දීර්ඝ ආශ්වාස කරන අය කෙටිව ආශ්වාස ප්‍රශ්වාස කරන්නේ නැද්ද කියලා. එතකොට මේකේ පෙළේ දැන් තියෙනෝනේ දැන් මුලදී දීගං වා අස්සන්තෝ දීගං අස්ස සාමීති පජානාති දීගං වා පස්සන්තෝ දීගං පස්ස සාමීති පජානාති ඊළඟ රස්සං වා. ඒතර එක්කෙනාම දෙකම කරලා තියෙනව නේද භාවනාවේ. ඒතර එතෙන්දි පැහැදිලි වෙන්නේ භාවනාවේදී වෙන අපි කලිනුත් සාකච්ඡා කරා භාවනාවේදී වෙන කෙටි බව. මොකද සමාධිය සිත සංසුන් වෙනවා, සිත සමාධිගත වෙනවා, සිත සමාධිගත වෙනකොට කය සමාධිගත වෙනවා, කය සමාධිගත වෙනකොට සුස්ම රැල්ල සමාධි කය සමාධිගත වෙන්නේ නැහැ, ඒක වැරදි. කය සංසුන් වෙනවා. එතකොට හිතනේ සමාධිගත වෙන්නේ නේද? හිත සමාධිගත වෙනවා. හිත සමාධිගත වෙනවා, කය සංසුන් වෙනවා. කය සංසුන් වෙනකොට හුස්ම රැල්ල සංසුන් වෙනවා. එහෙම වුණාම කෙටි වෙනවා හුස්ම රැල්ල. ඒකනේ එහෙම තමයි වෙන්නේ. ඒතර මෙතෙන්දී අර මේ උපමාවේ අර උපමාව අරන් තියෙනවා දිගට කෙටිව හුස්ම ගන්නවා කියලා. දැන් හැබැයි භාවනාවේදී ඔය දෙකම වෙනව නේද එක්කෙනාටම. එක්කෙනාට දෙකම වෙනවා. මුලදී දීර්ඝ වර්ගෙන පසුව කෙටිව හුස්ම ගන්නවා. මොකද ඒ සමාධිගත සිතේ සමාධිගත වීමත් එක්ක තමයි ඒ පුද්ගලයා අර දීර්ඝව තිබුණු හුස්ම රැල්ලම පසුව කෙටි වෙනවා. දැන් ඔන්න ඒක නැත්තම් පටලෙන තැනක් අපිට. හරි නේද? ඒක අපි අර සමාධි වීමත් එක්ක ඒ පුද්ගලයාගේම පසුව හුස්ම රැල්ල කෙටි වෙනවා. ඒක අපි මෙතන පටලව ගන්න නැතුව තේරුම් ගන්න ඕන කාරණයක්. එතකොට හරි. එතෙන්ට එනකන් පැහැදිලිනේ. එතකොට ඒක තමයි ඔය පැහැදිලි කරලා තියෙන්නේ. මේ යෝගී භික්ෂු නව ආකාරයකින් දීර්ඝ කොට ආශ්වාස ප්‍රශ්වාස කරන්නේ මම දීර්ඝ කොට ආශ්වාස ප්‍රශ්වාස කරමි දැනගන්නේ. එසේ දැනගත් ඔහුට දීර්ඝ ආශ්වාස ප්‍රශ්වාස රස ආශ්වාස ප්‍රශ්වාස යන සතරින් හෝ මේ කියනු ලබන නවයෙන් හෝ එක් ආකාරයකින් කායानुපස්සනා සතිපට්ඨාන භාවනාව සමුද්ද වේ. අන්න එතන තියෙනවා අපිට ඉගෙන ගන්න තව කාරණයක්. දැන් මෙතන කියනවා නව ආකාරයකින් හෝ සතර ආකාරයකින් කියලා ආකාර දෙකක් කියනවා මෙතන. නව මොකද්ද මේ නව ආකාරය? අපිට ඒක හරියට අපි ඉගෙන ගත්තේ නැහැ කලින්. අපි සාකච්ඡා කරාට
එතකොට ඒ අපි නවාකාරය ඉගෙන ගන්න වෙනවා. ඉස්සරහ මේ ඉස්සරහ පැහැදිලි කරලා තියෙනවා ඒක. එතකොට සතර ආකාරය කියලා කිව්වේ අපි දන්නෝ ඒක. ඒ තමයි දීර්ඝ ආශ්වාස කරමින් දීර්ඝ ආශ්වාස කරමින් දැනගන්නවා, දීර්ඝ ප්‍රශ්වාස කරමින් දීර්ඝ ප්‍රශ්වාස කරමින් දැනගන්නවා, කෙටිව ආශ්වාස කරමින් කෙටිව ආශ්වාස කරමින් දැනගන්නවා, කෙටිව ප්‍රශ්වාස කරමින් කෙටිව ප්‍රශ්වාස කරමින් දැනගන්නවා. අන්න ඒක තමයි සතර ආකාරය. එතකොට ඒ ආකාරණුත් අපිට මේ ආනාපාන සති කායනුපස්සනා සතිපට්ඨාන භාවනාව සමුද්ද කරගන්න පුළුවන්. ඒකත් පුළුවන්. එහෙම නැත්නම් තව නව ආකාරයකුත් තියෙනවා. අන්නේ නව ආකාරය අපි ඉස්සරහ තියෙනවා පැහැදිලි කරලා. ඊළඟට පටිසම්භිදා වෙහි තව පාලි කොටසක් මේකේ පැහැදිලි කරලා තියෙනවා. අපි ඒක ටිකක් දීර්ඝ පාලියක් නිසා අපි ඒක කියවන්න යන්නේ නැහැ. ඒකේ අර්ථය අපි බලමු. මෙහි අර්ථ මෙසේය කියලා ඔන්න ඒකේ ඒ පාලි කොටසේ මේ පටිසම්භිදා මග්ගයේ තියෙන පාලි කොටසක් මේ පැහැදිලි කරන්නේ. දීර්ඝ කොට ආශ්වාස කරන්නේ දීර්ඝ කොට ආශ්වාස කරමීද කෙසේ දන්නේද කියන එක ඔන්න පැහැදිලි කරනවා. දීර්ඝ ආශ්වාසය දීර්ඝ වේලාවක් ආශ්වාස කරයි. දීර්ඝ ප්‍රශ්වාසය දීර්ඝ වේලාවක් ප්‍රශ්වාස කරයි. දීර්ඝ ආශ්වාස ප්‍රශ්වාසය දීර්ඝ වේලාවක් ආශ්වාස ප්‍රශ්වාස කරයි. එසේ දීර්ඝ ආශ්වාස ප්‍රශ්වාස දීර්ඝ වේලාවක් ආශ්වාස ප්‍රශ්වාස කරත්ම ඒ යෝගීහට කන්තු කම්මයන්තා කුසල ඡන්දය උපදින්නේය. ඒතර දැන් මෙතන පියවර 3ක් වෙන බව ඔන්න පැහැදිලි. අපි ඒක තේරුම් ගන්න ඕන. මොකද පියවර 3? දීර්ඝ ලෙස ආශ්වාස කරමින් දීර්ඝ ලෙස ආශ්වාස කරමි දැනගන්නවා. දීර්ඝ ලෙස ප්‍රශ්වාස කරමින් දීර්ඝ ලෙස ප්‍රශ්වාස කරමි දැනගන්නවා. දීර්ඝ ලෙස ආශ්වාස ප්‍රශ්වාස කරමින් දීර්ඝ ලෙස ආශ්වාස ප්‍රශ්වාස කරමි දැනගන්නවා. මොකද දැන් අපි ඉස්සෙල්ලා එකකට අරමුණු කරේ. එකක් අරමුණු කරලා ඒක දැනගත්තා. ඊට පස්සේ එකක් කිව්වේ ආශ්වාසය. ඊළඟ එක මොකද? ප්‍රශ්වාසය. ඊට පස්සේ මේ දෙකම අපිට හොඳින් දැනගත්තට පස්සේ ඊට පස්සේ අපි මොකද කරන්නේ? දෙකම එක සැරේට දැනගන්නවා. දෙකම එක සැරේට ගන්නවා. එතකොට එතන පියවරයන් 3ක් තියෙනවා. ආශ්වාසය, ප්‍රශ්වාසය, ආශ්වාස ප්‍රශ්වාසය. හරි නේද? එතකොට 3ක් තියෙනවා එතන. ඒතර ඒ 3 තවදුරටත් දියුණු වෙනකොට මොකද වෙන්නේ? මේ සිහිය තව දියුණු වෙනකොට අපිට තව තත්ත්වයන් 3ක් එනවා. ඒ තත්ත්වයන් 3 තමයි කත්තු කම්මයන්තා කුසල ඡන්දය, ප්‍රමෝදය සහ తත්‍ර මජ්ජත්තසා සංඛ්‍යාත උපේක්ෂාව. අන්නේ කාරණා 3 එනවා. මොකද්ද? කත්තු කම්මයන්තා කුසල ඡන්දය, ප්‍රමෝදය සහ తත්‍ර මජ්ජත්තතා සංඛ්‍යාත උපේක්ෂාව කියන தත්වයන් ඉදිරියට ඇති වෙනවා. අන්නේ 3 තමයි ඒ 3 අර 3ෙන් වැඩි කරාම කීයද? 9යි. අන්න ඒක තමයි ඉස්සෙල්ලා මේ මම මේ පැහැදිලි කරන්න කලින් මේ දැනගෙන යන්න ඕන නිසා මේ මතක් කරේ. දැන් අර தත්ත 3ක් කිව්වනේ අපි ඉස්සෙල්ලා. මොකද්ද? ආශ්වාසය, ප්‍රශ්වාසය, ආශ්වාස ප්‍රශ්වාසය. අන්නේ ඒ 3 එතකොට මෙතන ඒකේ කත්තු කම්මයන්තා කුසල ඡන්දයත් එක්කත් ආශ්වාසය ප්‍රශ්වාසය ආශ්වාස ප්‍රශ්වාසය තියෙනවා. ඇති වෙන ඊළඟට ඇති වෙන ප්‍රමෝදය තුලත් ඇති වෙනවා ආශ්වාස ප්‍රශ්වාසය ආශ්වාස ප්‍රශ්වාසය 3යි. එතකොට 6යි. ඊළඟට ඇති වෙන අර උපේක්ෂාව తත්‍ර මජ්ජත්තතා සංඛ්‍යාත උපේක්ෂාව තුලත් ආශ්වාසය ප්‍රශ්වාසය ආශ්වාස ප්‍රශ්වාසය. එතකොට 3යි. එතකොට 3යි 9යි. අන්න ඒක තමයි නම ආකාරය කියලා කිව්වේ. අපි මම මේ ඉස්සෙල්ලා දැනගෙන යන්න ඕන නිසා මේ කිව්වේ. ඔන්න දැන් ඒක පැහැදිලි කරනවා. මුලින්දලා කියනවා දීර්ඝ ආශ්වාස දීර්ඝ වේලාවක් ආශ්වාස කරයි දීර්ඝ ප්‍රශ්වාසය දීර්ඝ වේලාවක් ප්‍රශ්වාස කරයි දීර්ඝ ආශ්වාස ප්‍රශ්වාස දීර්ඝ වේලාවක් ආශ්වාස ප්‍රශ්වාස කරයි. හරිනේ? ඒක කිව්වා. එසේ දීර්ඝ ආශ්වාස ප්‍රශ්වාස දීර්ඝ වේලාවක් ආශ්වාස ප්‍රශ්වාස කරත්ම ඒ යෝගීහට කත්තු කම්මඤ්ඤතා කුසල ඡන්දය උපදින්නේ. මොකද්ද මේ කත්තු කම්මඤ්ඤතා කුසල ඡන්දය කියලා කියන්නේ? කත්තු කම්මඤ්ඤතා කුසල ඡන්දය නම් පෙරට වඩා අතිශයින් භාවනා කරනු කැමැති බවය. එතකොට මොකද උපදින්නේ අපිට? පෙරට වඩා භාවනා කරන්න කැමැත්තක් උපදිනවා. අන්නේ උපදින කැමැත්ත තමයි මෙන්න මේ කුසල ඡන්දය. ඡන්දය අපි කියන්නේ ඡන්දය කියන කෑල්ල තියෙනනේ මෙතන. ඒ ඡන්දය කිව්වේ මොකද්ද? ඔව් කැමැත්ත කිව්වේ
නෑ නෑ අභිධර්මයෙන් ඡන්දය අහන්නේ මේ අර වෙනදර අවුරුද්දෙන් අවුරුද්ද තියෙන එක ගැන නෙමෙයි මේ කියන්නේ. ඈ? චෛතසිකයක්. ඒ චෛතසිකය අර කලින් ඒවා කලින් සිත්වල ඡන්දය තිබුණ නැද්ද? තිබුණා. හැබැයි ඒක මේ වෙලාවේ මොකද වෙන්නේ? තීව්‍ර වෙනවනේ. තියෙන ඡන්දය තීව්‍ර වෙලා එනවා. කලිනුත් තිබුණ ඡන්දයක්. යෝගියා වාඩි වෙනකොටම ඡන්දයක් තිබුණා. ඡන්දය තිබුණ නැතුව අපි දන්නවනේ ඡන්දේ නැතුව චිත්තය උපදින්නේ නැහැ කියලා. ඡන්දයක් තිබුණා. එතකොට ඡන්ද නැති චිත්ත තියෙනවද? තියෙනවද නැද්ද? ඡන්දෙ එන්නේ කොහෙද? ඈ? ඡන්ද කොහෙද එන්නේ? ප්‍රකීර්ණ කායේ. ප්‍රකීර්ණ කායේ එතකොට ප්‍රකීර්ණ කායේ කිව්වේ මොකද? ඔව්. අන්නේ සමාන 13 6ක් 13න් 6 ප්‍රකීර්ණ කාය. එතකොට ඒක හැම සිතේම තියෙනවද? හැම සිතේම නැහැ. හැම සිතේම නැහැ. හැබැයි කුසල අකුසල ભેදයක් නොමැතිව නැත්තම් කුසලයේ අකුසලයේ ભેදයක් නොමැතිව යෙදෙනවා. හැබැයි හැම සිතේම නැහැ. සබ්බචිත්ත සාධාරණ හතනේ හැම සිතේම තියෙන්නේ නේද? ඡන්දේ හැමතිෙම නැහැ. හැබැයි මෙතෙන්දී වෙන්නේ ඡන්දය දැන් අපි යෝගයා වාඩි වෙනකොටම යෝගාවචරයා වාඩි වෙනකොට කැමැත්ත තීර නිසානේ වාඩි වෙන්නේ. නැත්තම් ඒක මගහැරලා යනවනේ. නමුත් ඒක තීව්‍රතාවයෙන් වැඩි වෙලා උපදිනවා. අන්න ඒක තමයි කන්තු කම්මඤ්ඤතා කුසල ඡන්දය කියලා කිව්වේ. කියන්නේ භාවනාව කරන්න තව කැමැත්තක් එනවා. අන්නේ කැමැත්ත. ඔව්. පෙරට වඩා ඉක්බිති ඒ කත්තු කම්මඤ්ඤතා කුසල ඡන්දේ වශයෙන් පෙරට වඩා අතිශයින්ම සියුම් වූ ඒ කියන්නේ වරහන් ඇතුළේ තියෙන භාවනා බලයෙන් කාය ප්‍රශබ්ද වූ දරත පරිදාහ ඇති බැවින් ආශ්වාස ප්‍රශ්වාස වාතය සූක්ෂමතර පවත්නා හුයි දීර්ඝ ආශ්වාස දීර්ඝ වේලාවක් ආශ්වාස කරයි කත්තු කම්මඤ්ඤතා කුසල ඡන්ද වශයෙන් පෙරට වඩා අතිශයින් සියුම් වූ දීර්ඝ ප්‍රශ්වාස දීර්ඝ වේලාවක් ප්‍රශ්වාස කරයි කත්තු කම්මඤ්ඤතා කුසල ඡන්ද වශයෙන් පෙරට වඩා අතිශයින් සියුම් වූ දීර්ඝ ආශ්වාස ප්‍රශ්වාස දීර්ඝ වේලාවක් ආශ්වාස ප්‍රශ්වාස කරයි. යන්න පියවරයන් තුන ආවනේ එතන නේද? ඒ කත්තු කම්මඤ්ඤතා කුසල ඡන්දයත් එක්ක ආශ්වාස කරනවා. කත්තු කම්මඤ්ඤතා කුසල ඡන්දයත් එක්ක ප්‍රශ්වාස කරනවා. කත්තු කම්මඤ්ඤතා කුසල ඡන්දයත් එක්ක ආශ්වාස ප්‍රශ්වාස කරනවා. අන්න එතන පියවරයන් තුනයි. හරි නේද? එතන පියවරයන් තුනයි. එසේ කත්තු කම්මඤ්ඤතා කුසල ඡන්ද වශයෙන් පෙරට වඩා අතිශයින් සියුම් වූ දීර්ඝ ආශ්වාස ප්‍රශ්වාස දීර්ඝ කොට ආශ්වාස ප්‍රශ්වාස කරාත්ම ඒ යෝගී හට මොකද උපදින්නේ? ප්‍රමෝදය උපදිනවා. අන්න ඉස්සෙල්ලා දැන් ඒක කරාම ඔන්න තව පියවරක් ඇති වෙලා ප්‍රමෝදය උපදුනා. ප්‍රමෝදය කිව්වේ මොකද්ද? ප්‍රමෝදය ඇති වෙන්නේ ප්‍රීති. ප්‍රීතිය කිව්වේ මොකද්ද? ප්‍රමෝදය උපදින්නේ ආශ්වාස ප්‍රශ්වාසයෙන් සූක්ෂමතර බැවිනු ආලම්බනය ශාන්තිකර බැවිනු කර්මස්ථානයේ වීති ප්‍රතිපන්න බැවිනිදු භාවනා චිත්ත සහගත වූ ප්‍රමෝදයේ හේවත් චුද්‍රකාදී ප්‍රභේද ඇති තරුණ ප්‍රීතිය උපදී. ප්‍රීතිය උපදිනවා. ප්‍රීතිය කිව්වේ මොකද්ද? ඒ චෛතසිකය ප්‍රකීර්ණක යලජන චෛතසිකය. ඔන්න ප්‍රීතිය උපදිනවා. දැන් කලිනුත් ප්‍රීතිය තිබුණා. නමුත් ඒක වැඩි දියුණු වුණානේ. ප්‍රීතිය උපදී. ඇති තරුණ ප්‍රීතිය උපදී. ඒක තමයි ප්‍රමෝදය කියලා කිව්වේ. අර තරුණ ප්‍රීතිය තමයි ප්‍රමෝදය කියලා මෙතන කිව්වේ. ඔන්න ප්‍රීතිය ඉපදිලා ප්‍රමෝදය ඇති වුණා. ඒතර අන්නේ ප්‍රමෝදයෙන් ආයිත් ආස්වාස කරනවා ප්‍රස්වාස කරනවා ආස්වාද ප්‍රස්වාස කරනවා. එතන ඔන්න තුනක් එනවා. අපි බලමු. ඉක්බිදී ප්‍රමෝද වශයෙන් පෙරටත් වඩා අතිශයින් සියුම් වූ දීර්ඝ ආස්වාස දීර්ඝ වේලාවක් ආස්වාස කරයි. එසේම ප්‍රස්වාස දීර්ඝ වේලාවක් ප්‍රස්වාස කරයි. දීර්ඝ ආස්වාස ප්‍රස්වාස දීර්ඝ වේලාවක් ආස්වාස ප්‍රස්වාස කරයි. හරි නේද? ඔව් ඒ ප්‍රමෝදයෙන් තමයි ඔන්න ඒ පියවරයන් තුන එන්නේ. දැන් අර ඉස්සෙල්ල කියපු එකේම ඇතුලේ තියෙන ටිකක් මේ තියෙන්නේ. අපි ඒකේ සියුම් කොටසකට සිහිය පිහිටවනවා. අර ඒකෙම පවතින එකකට අපි අර සියුම් අරකෙම සියුම් කොටසකට සිහිය පිහිටවනවා. ඒක තමයි මේ කරන්නේ මේ. තා සියුම් මට්ටමට. එසේ ප්‍රමෝද වශයෙන් පෙරට වඩා අතිශයම සියුම් වූ දීර්ඝ ආස්වාස ප්‍රස්වාස දීර්ඝ වශයෙන් ආස්වාස ප්‍රස්වාස කරාත්ම අනුක්‍රමයෙන් ආස්වාස
ප්‍රශ්වාසයන් අතිශයින් තවත් සූක්ෂම වෙනවා මේ ආශ්වාස ප්‍රශ්වාසය. මේ හුස්ම රැල්ල තවත් සියුම් වෙනවා. සූක්ෂමතර බවට පැමිණීමෙන් නොවැටහෙන කල්ලි සෙවිය යුතු ආකාරයට පැමිණේ. ඔන්න දැන් මොකද වෙන්නේ? තාම සියුම් වෙලා මොකද වෙන්නේ? අපිට අඳුර ගන්න බැරි වෙන මට්ටමට සියුම් වෙනවා. ඔන්න දැන් හොයන්න වෙනවා ඒ පාර දැන්. දැන් හොයන්න වෙනවා සියුම් මේ හුස්ම රැල්ල හොයන්න වෙනවා. පැමිණි. ඒ ආශ්වාස ප්‍රශ්වාසය කෙරෙන් සිත පෙරලේ. අන්න ඒකෙන් මොකද වෙන්නේ? සිත පෙරලනවා. දැන් කොහොමද ඉන්නේ? අපි ප්‍රමෝදයෙන් ඉන්නේ නේ. ප්‍රීතියෙන් ඉන්නේ. දැන් මොකද කරන්නේ? ඒ ප්‍රීතියෙන් ඉන්න සිත අරක නැති වුණ ගමන් පෙරලෙනවා උපේක්ෂාවට. උපේක්ෂාවට පෙරලෙනවා. පෙරලේ. తත්‍ර මජ්ජත් සංඛ්‍යාත උපේක්ෂා පීඨය. ආන්න එතෙන්දී අර ප්‍රීතියෙන් හිටපු එක දැන් හුස්ම රැල්ල නැති වුණා. හුස්ම රැල්ල හොයන්න ඕන වුණා. එතකොට අර තියෙන ප්‍රීතිය නැති වෙලා උපේක්ෂාවට පෙරළුණා. తත්‍ර මජ්ජත්තතා කියන උපේක්ෂාව. පීඨයි. භාවනා බෙලෙන් උපේක්ෂා කොහෙද එන්නේ? తත්‍ර මජ්ජතා කොහෙද එන්නේ? తත්‍ර මජ්ජතා කියන්නේ මොකද්ද? චෛතසිකයක් සෝබන සාධාරණ 19 තියෙන එක චෛතසිකයක්. අන්න ඒකට පෙරළුණා. ඒක පෙරළුණා. ප්‍රීතිය නැති වෙලා චත්ත මජ්ජත්තතා ඇති වුණා. උපේක්ෂා පීඨයි. භාවනා බෙලෙන් ආශ්වාස ප්‍රශ්වාසයන් සූක්ෂමතර බවට පැමිණි කල්ලි ඉහි ප්‍රතිභාග නිමිත්තය උපන් කල්ලි ප්‍රකෘති ආශ්වාස ප්‍රශ්වාසය කෙරෙන් සිත පවතී. එතකොට භාවනා බෙලෙන් ආශ්වාස ප්‍රශ්වාසයෙන් සූක්ෂමතර බවට පැමිණි කල්ලි ප්‍රතිභාග නිමිත්ත උපන් කල්ලි ප්‍රකෘති ආශ්වාස ප්‍රශ්වාසය කෙරෙන් සිත නවතී. ඒ ප්‍රතිභාග නිමිත්තේ උපචාර අර්පණා ભેද සමාධි උපන් කල්ලි නැවත ධානෝත්පාදය පිණිස ව්‍යාපාරයක් නැති බැවින් අදුක්පේක්ෂණය වෙයි කියත් යනු සන්නයි කියලා කියනවා. එතනින් එහාට මේ කියන්නේ අර අන්තිම වචන ටිකක් අපිට තේරෙන්නේ නැහැ වගේ. නමුත් එතන කියන්නේ උපචාර සමාධිය එතනින් පිහිටනවා කියන එක තමයි මේ කියන්නේ. ඒතර අපි මේ හොයාගෙන ගිය අර නමාකාරය මොකද්ද කියලා. ඒ නමාකාරය තමයි නවාකාරය. ආකාර 9 තමයි අර මේ කත්තු කම්මඤ්ඤතා කුසල ඡන්දේ ආස්වාස ප්‍රස්වාසය කියන එක ආස්වාසය ප්‍රස්වාසය ආස්වාස ප්‍රස්වාසය තුනයි. ඊට පස්සේ ප්‍රමෝදේ ආස්වාසය ප්‍රස්වාසය ආස්වාස ප්‍රස්වාසය. ඊට පස්සේ తත්‍ර මජ්ජන්තතා සංඛ්‍යාත උපේක්ෂාවේ ආස්වාසය ප්‍රස්වාසය ආස්වාස ප්‍රස්වාසය. අන්න ඒක තමයි නව ආකාරය. ඒතර මේ නව ආකාරය හෝ නැත්නම් සතර ආකාරය. මොකද සතර ආකාරය? දීර්ඝ හුස්ම ගන්නවා, දීර්ඝ හුස්ම පිට කරනවා. කෙටිව හුස්ම ගන්නවා, කෙටිව හුස්ම පිට කරනවා. එතකොට ඒක ඒ විදිහට අපිට ගන්න මේ මෙනෙහි කරන්න පුළුවන්. ඒ සතර ආකාරයෙන් මෙනෙහි කරන්නත් පුළුවන්. එතකොට ඒ සතර ආකාරයෙන් මෙනෙහි කරලා සිහිය පිහිටවල අපිට මේ යන්නත් පුළුවන් උපචාර සමාධියට. ඒක ඉස්සරහට එන්නේ. ඒක මෙතනින් එහාට තව එන්නේ. මෙතනින් ඉදිරියට එන එකක්. සබ්බකාය පට සංවේදී. දැන් මේක කියනවා එතනින්නුත් අපිට මේ පටිභාග නිමිත්ත මෙතනින් උපදින්න පුළුවන් කියලා. ඒතර අතෙන්ට යන්නේ නැතුව මෙතෙන්ට උපදින්න කියලා පුළුවන් කියලා මේකේ කියනවා. ඒතර ඊට ඉස්සරහට තමයි ඔය සබ්බකාය පට සංවේදී මේ ඉස්සරහා ඒ පාඩම තියෙනවා. දැන් මෙතනින් මේක කියනවා එතනිනුත් අපිට අර්පණා උපදින්න පුළුවන් කියලා. උපචාර අර්පණා උපදින්න උපචාර ඇවිල්ලා අර්පණා උපදින්න පුළුවන් කියලා කියනවා. එතකොට ඒ ඉතින් යෝගාවචරයාගේ තියෙන ඒ කොච්චර සිහිය පිහිටනවාද කියන එක මත වෙන්නේ නැති එක වෙන්නේ නේද? ඒක නිසා දැන් මෙතන කියනෝනේ පැහැදිලිවම ඒ කියන්නේ මේ ක්‍රම කිහිපයක් මේක තියෙනවා කියන එක නේද? නේද? මේක අර එකම මේ ක්‍රමයක් නෑ. කියන්නේ ක්‍රම කීයක් කියන්නේ ඒ තැනේ යෝගී ආවචරයාගේ තියෙන දක්ෂකම අනුව කලින් පිටවන්න පුළුවන් නම් ඒ එක පුද්ගලයාට වෙනස්නේ අපි.
ඔව් සමාධිය දියුණු කරගන්න පුළුවන් කියන එක තමයි මේ කියන්නේ. ඒක තමයි මේ කියන්නේ. එතකොට අපි සබ්බකාය පටිසංවේදී කොටස තියෙන ඉස්සරහා. එතකොට ඊට කලින් අපිට පුළුවන් ඕනනම් සමාධිය උපචාර අර්පණා සමාධි පිටවන්න පුළුවන්. ලබා ගන්න පුළුවන්. එතකොට අපි කාලේ අවසానයි. අපි එහෙම වුණත් ඊළඟ සතියේ අපි 404 වෙනි පිටුවේ දෙවෙනි පරිච්ඡේදය අපිට සාකච්ඡා කරන්න තියෙන්නේ. ඊළඟ දවසේ අපි ඒක සාකච්ඡා කරමු.